මම මිෂෙල් දිල්හාරා රොන්සා නාට්‍යයේ හසරැලි. හසරැලි වගේම මිෂෙලුත් අහිංසකයිද? මං හිතන්නේ ඔව්. හසරැලි ගැන මොකද හිතෙන්නේ? හසරැලි කියන්නේ ගොඩක් හොඳ අහිංසක පවුලේ අය ගැන ගොඩක් හිතන, පවුලේ අය වෙනුවෙන් ඕනම දෙයක් කරන්න පුළුවන්, ඕනම දෙයක් අතාරින්න පුළුවන්. අඩු වයසින් පවුලේ බර කරට ගන්න සාමාන්‍ය ගෑනු ළමෙක් වත් එක හැදිච්ච. රොන්සා කැමතිම චරිතේ? එක චරිතයක් කියලා නැහැ. චරිත ගොඩක් තියෙනවා. ජගත් චමිල අයියා කරන මගේ තාත්තගේ චරිතය, වසන්තගේ චරිතය, තාරුක අක්කා කරන අම්මගේ චරිතය, දීපිකා, චන්දික අයියා කරන නාලක සර්ගේ චරිතය, චතුරංග කරන ආදේශ්ගේ චරිතය, මගේ මල්ලිගේ චරිතය කරන සයාලි, ඒ වගේම අඳුනි කරන මගේ හොඳම යාළුවගේ චරිතය ශශි. ෂූටින් ආවම ෆ්‍රී වෙලාවට මොනවද කරන්නේ? ෆ්‍රී වෙලාවට ගොඩක්ම කරන්නේ ඉතින් කන එක තමයි. කොහොම හරි අපි යන හැම ලොකේෂන් එකේම මොන මොන හරි කෑම හම්බ වෙනවා කන්න. අපේ ගෙදර එහෙම තියෙන්නේ ගොඩක් අඹ ගස්. ඒ හින්දා ගෙදර ෂූටින් කරද්දි ගොඩක්ම කන්නේ අඹ අච්චාර තමයි. රොන්සා බලන අයට ආදරේද? අම්මෝ ගොඩක් ආදරේ. සෝෂල් මීඩියා වල අපේ ඩ්‍රාමා එකට පෝස්ට් දාන, කමෙන්ට්ස් දාන, ඒ වගේම පාරේදී හම්බුනහම ඩ්‍රාමා එක ගැන කතා කරන ඒ හැමෝටම ගොඩක් ආදරේ..